යාළුවනේ මෙන්න ඉන්නවා පණ පේත්තෙක්. මේ ඉන්නේ පේත්තයා කියන මාළුවා මූට පණයි. අපි මූව ගෙනිහින් දාමුද මුහුදට? මූ අල්ලන්න තමයි බැරි යාළුවනේ. එන බර මාළුවෙක්. මාර විදිහට ලෙස්සන. ඌ අතින් නම් අල්ලන්න බෑ මා. ආ හා හා. මෙහෙමලු අල්ලන්න ඕන. පුතා පුතා ඕක හපලා මහත්තයෝ. හපනවා? හපනවා. ඔව්. අල්ලන්නේ මේ. ඔය ඇස් දෙක අල්ලගන්න කටට ගියොත් අප්පු. හපනවා. ඔව්. බෑ මාමා. ඌ අල්ලන්න බෑ මට. රෙදි කෑල්ලක් තිබ්බොත් පුළුවන්. ඒක හපනවා. ඔව්. ආ. දැන් වර්ගයෙන් අල්ලගන්න. මාමා මේකට දාලා දෙන්න ඕනේ. හපනවා. මේක උඩට දාලා දෙන්න මං එතකොට ගන්න. හපනවා. ඔව්. හ්ම්. මං හපනවා. පේත්තයා. ඔව් මං හපනවා. හ්ම්. මං හපනවා. හරි. ඔව් බලන්න. ඕක හපනවා ඒකයි කිව්වේ. හ්ම්. යාළුවනේ අපි මෙන්න මෙහෙම අරන් යමු මෙයාව. පේත්තයාව මුහුදට දාන්නයි යන්නේ. මෙන්න යාළුවනේ පේත්තයා ඉක්මනට ගිහින් දාමු මෙයාට පණ එන්න. එහෙනම් යාළු ඉක්මනින් ගොඩ යන්න ඕන හොඳේ. ඔන්න යාළුවනේ අතෑරියා. ඊ නම් යයි ඔහොම. ආ එයාට තාම පණ තියෙනවා. අවුලක් නෑ යන්න පුළුවන් වගේ ඔය. හිමීට හිමීට යයි දැන් හුස්ම ගන්න ටික වෙලාවකින්. මාළු හෝදලා. අරයා ගියා යාළුවනේ. පේත්තයා ගොඩ. එහෙනම් යාළුවනේ ගොඩක් සතුටුයි ඉතින් අද පුංචි පිනක් කරගන්න හම්බුණා. මැරෙන්න යන සතෙක්ට ජීවය දෙන්න පුළුවන් වුණා. ඔයාලත් පුළු පුළුවන් වෙලාවට සතෙක්ව ජීවත් කරන්න බලන්න. එහෙනම් යාළුවනේ ගිහින් එන්නම් ජය වේවා.